ඒගොල්ලෝගේ ජීවිතේට සින්දු වලට නටලා නෑ. එන්නේ එන්නේ එන්නේ. නෑ මම පොඩි ඔයගොල්ලෝ වෙඩින් එකට ඩාන්ස් කරන්නේ. දැන් පුතා දැන් මේ ඩාන්ස් කරන්න දන්නේම නැති කට්ටියට අපි ඩාන්ස් කරවන්නේ කොහොමද? මෙන්න මේකයි. බල්බ් එක ගලවනවා, ටැප් එක වහනවා. මොකද්ද කරන්න ඕනේ? බල්බ් එක ගලවනවා මේ අතින්, ටැප් එක වහනවා. මේ බලන්න. දැන් මෙතන නේ. අයි කොහෙ ගිහිල්ලා ඔය ඉගෙන ගන්න? පොලිසියේ තමයි ඔය ඉගෙන ගන්න තියෙන්නේ. නැද්ද? නැද්ද? දැන් ඕගොල්ලෝ බලන්න මෙන්න මේක. දැන් ඕකට අපි කොහොමද ඩාන්ස් එකක් දානවා නම් දාන්නේ? මෙන්න මේ. නෑස්. මේ ගණන් ගණන් ඔව් ඔව් බල්බ් එක ගලවන්න. දැන් ගලවන්න හරි. හරි. ඔව් ටැප් එක වහන්න. ඔව් ටැප් එක වහන්න. එන්න මෙහාට. දැන් ඕක ටිකක් යන්න ඕනේ ටිකක් යන්න ඕනේ. ඔය පොලිස් කාරයෝ වුණා ඕකට නටලා කියලා. ඒ දැන් ඕගොල්ලෝ ඩාන්ස් කරන්නේ නැද්ද? නෑ මේ. මෙහෙමත් පුළුවන්. නේ? බැරිද? නේ? මෙහෙමත් පුළුවන්. නේ? මෙයා ඔය මෙහෙම අල්ලන්නේ මහත්තයා. ආන්නේ. බල්බ් එක ගලවන මම ස්ලික් විදිහට මචං. ඔයගොල්ලෝ බලන්න. ආයෙ ආයෙ ඔයගොල්ලෝ පුරුදු වෙන්න. ආට් එකක් එන්න ඕනේ දැන්. ඒක ආට් එකක් එන්න ඕනේ. ඩාන්ස්. මේ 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 අතරන්ගි නේ නේ. හරි. දැන් මේ මේ සින්දුව අපි ඇහුවා නේද? අපුඩියක් ගන්න. Meanwhile හොරු. උඹලා බායේ බොරු කතා කියන්න එපා. බුසා ආදර හොරක් වගේ ආ. ඒක නයිස් අර නිකන් ක්වික් මූව් එකක් මචං ඈ. ඒ දැනන් හිටියේ නෑ මං හිටියේ මීට කලින්. ඊළඟ පාටිත් පාවිච්චි කරන්න. සුපිරියක්..